හායි මං ඇත්තට යාළුවනේ අදත් ඔයාලට මොනවත් දිනුවක් ගන්න ආවේ. It's all in the mind. මගේ පළවෙනි ෆස්ට් වීඩියෝ එක මං දැම්මා, ෆස්ට් ඉම්ප්‍රෙෂන් එක. It's ආයෙත් රිවිව් එකක් දැම්මා මේකේ. all in the mind. ඔයාලා ගැන හිතන්න එපා. දැන් මම ගිව් අවේ එකක් දෙන්න හදන්නේ. පටන් ගත්ත මුලින්ම ගිව් අවේ එක. ගිව් අවේ එක මෙහෙම කරන්න වෙන්නේ. ඔයාලා ගිව් අවේ එකට සහභාගී වෙන්න ඔයාලා මුලින්ම මගේ චැනල් එක තියෙනවනේ, සනු ලයිෆ් කියන චැනල් එක, සනු ලයිෆ් කියන චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන ෆොටෝ එකකුයි කමෙන්ට් කරලා කමෙන්ට් එකේ ෆොටෝ එකකුයි ලයික් කරපු ෆොටෝ එකකුයි තුන වෙනම තුනක් මම යටින් දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මගේ WhatsApp නම්බරයට එවන්න ඕන. මේක ක්‍රියාත්මක වෙන්නේ දැන් මං ගිව් අවේ එක පටන් ගන්න ලයික් 250 පෙන්නුවට පස්සේ ටාගට් එකක් දැන් ලයික් 250 සබ්ස්ක්‍රයිබර්ස්ලා 60 පෙන්නුවට පස්සේ වැඩිම ලයික් අරන් තියෙන කමෙන්ට් එකට මං දෙනවා වීක්ලියක්. ඊට දෙවනියට ලයික් වැඩිම තියෙන එකට දෙනවා වීක් නයිට් එක. ඔයාලගේ අනිත් අවස්ථාව. ඔයාලා දැන්ම ගිව් අවේ එකට සහභාගී වෙන්න. අපි ගහමු ලෝන් විතරක් ගහලා නවත්තමු. අද නම් පොඩි වීඩියෝ එකක් ගෙන්න ඉස්සරහ ලොකු වීඩියෝ එකක් අරන් එනවා යාළුවොත් එක්ක කස්ටම් ගහලා පිස්සු කරන ආතල් එකක්. ඒවත් සෙට් වෙලා ඉන්න. විශේෂයෙන් මතක් කරන්නේ මිස්ටර් පුණ්‍යා. ගිහිල්ලා එයාගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිත් එක නම් ගේමින් ලියොන්. මේ දෙන්නම සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. අරයා මොකද අර මේ ගහන්න එන්නේ නැත්තේ? ගහපන්කෝ. ඔන්න දැක්කද යාළුවනේ හෙල්ත් එක බැස්ස බැස්සිල්ල. ඔන්න යාළුවනේ අරු පෙට්ටිය අස්සේ හැංගිලා ඉන්නේ. බෝම්බයක් ගහමු යාළුවෝ. ආ දැන් අරු වෙනවා. ආ මම ඉතින් බොටා වගේ යනවා. දැක්කද යාළුවනේ ඉතින් ඉවරයි ඉතින්. ඒ ඔයාලා මාත් එක්ක කස්ටම් ගහන්න ඕන නම් කස්ටම් ගහමු. ඉස්සරහට ලොකු ලොකු ගිව් අවේ දෙන්නේ. මන්ත්ලි දෙනවා, වීක්ලි දෙනවා, වීක්ලි ලයිව් දෙනවා, ගේම් දෙනවා. තවත් එකක් යාළුවනේ. මම මේ මාසේ අග මේ මාසේ අග දෙනවා, ලබන මාසේ මුල දෙනවා ගිව් අවේ එක කස්ටම් එක. මේකේ 50ක් දාලා ඔයාලට තියෙන්නේ වෝල් එක උඩට යන්න. ලයිව් එක පටන් ගන්නවා. අය ලයිව් එකට ඇවිල්ලා 50 දෙනෙක්ට ගහන්න පුළුවන්. ළමා දැන් පටන් ගන්න ඉන්නේ. මේ වන ඉතින් 22. ඔයාලා මගේ අඩුපාඩු ඔක්කොම පහළින් කමෙන්ට් එකක් දාලා කියන්න. ඔය ප්‍රෝ අයියලා ඊට පස්සේ මට දැනුමක් දෙන්න පුළුවන්. ඔය මාත් එක්ක ගහන්න ආපු අයියලා එහෙම එන්න. මට අවුරුදු 14යි එක වෙනම කතාවක්. මං ප්‍රෝ කෙනෙක් නෙමෙයි. මං යාළුවා ඉන්නවා, එයාගේ එකත් මං දාගෙන යන්නම් පල්ලෙහා. අපේ ගිල්ඩක් හදනවා මං මගේ යාළුවා. එහෙම තමයි එකක් අනුව එක එකක් කිව්වේ. මං කලින් වීඩියෝ එක ඔයාලා බලන් ඉන්න. මතක් කරලා කියන්නේ, වැදලා කියන්නේ. මං කලින් වීඩියෝ එක බලන් ඉන්න. එහෙම හරි. අර සුපිරි සුපිරි අයිඩියාස් තියෙනවා. ඔයාලා ගේන්න ඕන අයිඩියා එක කියාගෙන යමු ඈ. බලු වැඩ කරන්නේ නැතුව ඉතින් පොඩි උදව්වක් වශයෙන් මට මේ උදව්ව කරලා දීපල්ලා. උඹලා බලු වෙන්නේ නැතුව. හරි. මට ලයිව් දාන්න සබ්ල 50ක් අරන් දීහල්ලකෝ. ගිව් අවේ දෙනවා දොබෙන් යනවා. අර දැක්කනේ හෙඩ් ගහන්න බෑ මට.. මේක ගහන්නත් පුළුවන් වෙලාවකට වදිනවා. මගේ යාළුවා නම් හොඳට ප්ලේයින් දිනනවා. ඉතින් හෙඩ්ෂොට් ගහනවා පොර. අපිත් හදාගමු ඉස්සරහට. ඔයාලා එන්න මාත් එක්ක කස්ටම් ගහන්න. ඊට පස්සේ ES up කරන්න, VR up කරන්න. ඊට හොඳ හොඳ ආතල් ටිකක් ගේන්න. හරි යාළුවා දැක්කනේ ඉතින්. එක පිහි මේ පිහිය නම් හොඳයි හැබැයි. කවුද දන්නේ පිහිය දැම්මේ හැබැයි. වාසියකුත් තියෙනවා අවාසියකුත් තියෙනවා. ඒක වැඩක් නෑ. ඉතින් මේ මැච් එක ඉවර වුණ ගමන් මං වීඩියෝ එක කට් කරනවා. ඔය පැය ගණන් වීඩියෝ ගේන්නේ නෑ. ඉතින් ලොකු ලොකු වීඩියෝ. චූටි චූටි ඒවා ගේන්නේ නෑ යාළුවනේ. ඔයාලත් පාවනේ ඉතින්. ඔයාලත් බලන්න ආසාවෙන් නැත්තේ. ඔයාලා එහෙනම් සෙට් වෙලා ඉන්න. ඈ? ඉස්සරහට හොඳ හොඳ වීඩියෝ අරන් එනවා. ඔයාලා දැන් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් තාම සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. ගිව් අවේ එක දෙන්නේ කමෙන්ට් එකයි අන දැක්කනේ යන්නේ හෙඩ්ෂොට්. ගිව් අවේ එක දෙන්නේ කමෙන්ට් එකයි, කමෙන්ට් එකක ෆොටෝ එකයි, සබ්ස්ක්‍රයිබ් කරපු ෆොටෝ එකයි, ලයික් එකයි. ඒ තුන එවන්න මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ WhatsApp අංකේ දාලා තියෙනවා. ඒකට අනිවාර්යෙන්ම ඔයාලා එවන්න. ලයික් ටාගට් එක ඔහොමයි සම්පූර්ණ කරන කට්ටිය. දැක්කනේ යාළුවනේ ගහනවා. මට ගහන්න බෑ. එහෙනම් අපි ගිව් අවේ සෙට් එක ඊළඟ එක කොහොම හරි මගේ යාළුවන්ත් එක්ක ගහන එකක් වෙයි. ආයි ආයි ගහමු සෙට් වෙමු. ඊළඟට ඕන වීඩියෝ එක පහළින් කමෙන්ට් එකකුත් දාන්න. හෙටත් වීඩියෝ එකක් දානවා. අනේ දැන් අරු කොහෙන් ඉඳ දන්නේ නෑ. දැක්කනේ යාළුවනේ ෂුවර් නෑ. ඔන්න දැන් ඌ ගහනවා මට පිහියෙන්. ඌ අරන් තියෙන වෙනම එක. අර දැක්කනේ යාළුවනේ මට ගැහුවා. මෙච්චර ඉතින් වීඩියෝ එකේ වෙන්නේ. ඔයාලා මං කලින් දාපු වීඩියෝ එකත් බැරි නැත්තම් ගිහින් බලලාම එන්න. අපි කස්ටම් ගහමු. ඔයාලා මං රිග් එකක් එහෙම දාන්න. ඉන්න ID එකක් පෙන්නන්න. මෙන්න යාළුවනේ ID එක 10 33 45 30 195 වයිට් සමර් කියලා තියෙන්නේ. මං ගිල්ඩ් එකක් හදනවා, ඒකටත් එන්න ඔයාලා. It's all in the mind. අපි බලමු කවුද වීක්ලි එක සහ වීක්ලි ලයිට් එක ජයග්‍රාහී කරවන්නේ කියලා. එහෙනම්.